Hello guys, කොහොමද? අදත් එහෙනම් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ රුමේනියාවේ එන්න ඉන්න අයට සහ රුමේනියාවේ ඇතුළේ ඉන්න අයට ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන. ඉතින් රුමේනියාවේ ඇතුළේ ඉන්න ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි ડોකියුමන්ට් ප්‍රශ්න කියන්නේ එක්ක වගේ ID එක එක්ස්පයර් වෙලා. එහෙම නැත්නම් වීසා එකෙන් තමයි ඉන්නේ. තාම ID එක ඇවිල්ලා නැහැ. දැන් මාස 3කුත් වෙනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන අයට ගොඩාක් අමාරුයි බැංකු කටයුතු සිද්ධ කරන්න. ඒ වගේම තමයි ID එක එක්ස්පයර් වුණාට පස්සේ බැංක් ටික account ටික lock වෙනවා. ඉතින් මේ වගේ වෙලාවවලදී අපිට බැංකු හරහා ගනුදෙනු කරන්න හරිම අමාරුයි. ඉතින් ඒ වගේ කට්ටියට විකල්පයක් විදිහට passport එක භාවිතා කරලා කොහොමද account එකක් හදාගන්නේ කියලා මම අද ඔයාලට එක්ක කතා කරන්න තමයි යන්නේ. ඉතින් මේක ගැන වැඩි දුරටත් කතා කරොත් එහෙම ඔයාට passport එක විතරක් ප්‍රමාණවත් නැහැ මේක හදන්න. ඔයා වැඩ කරන ස්ථිර තැනක් තියෙන්න ඕන. ඒ ස්ථිර තැන ડોකියුමන්ට්ස් කීපයක් ඕනි වෙනවා මේක හදන්න. ඉතින් ඒ ටික ගැන කිව්වොත් එහෙම පළවෙනි ડોකියුමන්ට් එක විදිහට ඔයාට ඔයාගේ ජොබ් කොන්ට්‍රැක්ට් එක ඕනි වෙනවා. ඔයාට පුළුවන් ඔයාලගේ බොස් එක කතා කරලා ඔයාලගේ ජොබ් කොන්ට්‍රැක්ට් එකේ කොපි එකක් ඉල්ල ගන්න. ඒ වගේම දෙවෙනි ડોකියුමන්ට් එක විදිහට ඔයාලට ඔයාලගේ වර්ක් පර්මිට් එක ඕනි වෙනවා. වර්ක් පර්මිට් එක කිව්වට ඔරිජිනල් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකේ කොපි එකක් දුන්නොත් ඒක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි ඔයාලගේ ID එකක් තිබ්බනම් ID එකේ පිටිපස්සේ ඔයාලා දැනට රුමේනියාවේ ඉන්න ඇඩ්‍රස් එක අන්තර්ගත වෙනවනේ. ඉතින් දැන් කොහොම හරි ඔයාලගේ પાස්පෝර්ට් එකෙන් හදන හින්දා ඔයාලගේ ශ්‍රී ලංකාවේ ඇඩ්‍රස් එක තමයි ඒකේ තියෙන්නේ. ඉතින් ඒක මෙයාලට ප්‍රමාණවත් නැහැ. ඒ නිසා ඔයාලගේ accommodation contract එක තුන්වෙනි ડોකියුමන්ට් එක විදිහට එයාලට අවශ්‍ය කරනවා. මොකද ඔයා දැනට රුමේනියාවේ ඉන්න තැන සහතික කරගන්න. මීට අමතරව ඔයාලා ගාව තිබියම යුතු දෙයක් තමයි ඔයාලගේ પાස්පෝර්ට් එක. ඉතින් මේ ડોකියුමන්ට් හතර පාවිච්චි කරලා ඔයාලට පුළුවන් බැංක් account එකක් හදාගන්න. ඉතින් ඔයාලා මේ ડોකියුමන්ට් ටිකත් අරගෙන ඔයාලට ළඟම තියෙන යුනික්‍රෙඩිට් බැංක් එකට යන්න ඕනේ. ඉතින් මේ පෙන්නන යුනික්‍රෙඩිට් බැංක් එකක්. ඉතින් මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පුළුවන් එතන ඉන්න නිලධාරියෙක් එක්ක කතා කරලා ඔයාලට බැංකු ගිණුමක් විවෘත කරන්න අවශ්‍යයි කියලා කියන්නේ. ඉතින් ඒ අවස්ථාවේදී එයා ඔයාලගේ ID කාඩ් එක ඔයාලගෙන් ඉල්ලයි. ඉතින් එතකොට ඔයා කියන්න ඕන මට ඕනි මගේ પાස්පෝර්ට් එකට account එකක් හදාගන්න කියලා. ඉතින් එයාලා ගාව මේ පහසුකම තියෙනවා. ඔයාලා ගාව ID එක නැත්තම් මගේ ID එක expire වෙලා නැහැ expire වෙලා කියන්න. මම තාම මගේ visa එකෙන් ඉන්නේ තාම ID එක එන්න කල් තියනවා කියලා කියන්න. ඒ වගේ ඔයාලට ඔයාලගේ ඇත්ත රීසන් එක කියලා එයාලට ඔයාලගේ પાස්පෝර්ට් එකට ගිණුමක් විවෘත කරගන්න පුළුවන්. ඉතින් ඔයා අරගෙන ආපු ડોකියුමන්ට්ස් ටික එයාලට දුන්නාම එයාලා ඒ වෙලාවේ account එකක් හදනවා. හැබැයි දින කිහිපයක් යනවා මේ account එක open වෙන්න. සමහර වෙලාවට එයාලට පොඩි සැක සහිත අවස්ථා આવොත් එහෙම මොකද මේක බැංක් account එකක් නේ ඔයාලා ID එකට නෙවෙයි හදන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ඔයාලගේ මේ දේවල් එයාලා check කරනවා. ඒකට සතියක් දෙකක් වගේ කාලයක් ගත වෙනවා. එහෙම නැතුව પાස්පෝර්ට් එකට හදනවා නම් සාමාන්‍යයෙන් දින 4ක් වගේ තමයි ගත වෙන්නේ. දවස් 4ක් වගේ කියන්නේ මම කියන්නේ බුකරෙස්ටවට සිටි වලින් සිටි වලට වෙනස් වෙන්න පුළුවන්. දින 4ක් වගේ ඇතුළත එයාලා ඔයාලට කෝල් කරයි. ඔයාලා නැත්තම් ඔයාලගේ ෆෝන් නම්බර් එකට මැසේජ් එකක් එවයි. ඔයාලගේ කාඩ් එක රෙඩි. ඔයාලට ඇවිල්ලා කාඩ් එක වීසා කාඩ් එක අරගෙන යන්න පුළුවන් කියලා. ඉතින් ඒ වෙලාවේ බැංකුවට ගිහිල්ලා ඔයාලගේ වීසා කාඩ් එක ගන්න ගමන්ම මොබයිල් බැංකින් ඇප් එක දාගෙන ඔයාලට පුළුවන් නිදහසේ ඔයාලගේ પાස්පෝර්ට් එකට account එක හදාගෙන නිදහසේ ඒක භුක්ති විඳින්න. මොකද ඒ account එක lock වෙන්නේ නැහැ. ඒ account එක lock වෙන්නේ passport එක expire වෙන දවසේ. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ID එක expire වුණා කියලා bank accounts lock වෙන්නේ නැතුව අපිට දිගටම use කරන්න පුළුවන් මේ facility එක හින්දා. ඉතින් කවුරු හරි දන්නා නම් මීට අමතර රුමේනියාව ඇතුලේ තියෙන හොඳ බැංකු අපිට මේ වගේ ප්‍රශ්න වලදී මේ වගේ වාතාවරණ වලදී use කරන්න ඒවත් පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයාලට මොන හරි මේක ආශ්‍රයෙන් ප්‍රශ්න තියෙනවා නම් ඒවත් යටින් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් ලස්සන වැදගත් වීඩියෝ බලන්න ඕන නම් ඔයාලට මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් යනවා. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකම්. ඒකනා